ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අදත් අරගෙන ආවිලා තියෙනවා තවත් එක ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැම්ම ගිහිලා සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරලා එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ක්ලික් කරන්න. බයිනරි කැම්පස් channel එකේ අලුත් අප්ඩේට් කිසිම දෙයක් එතකොට ඔයාට මිස් වෙන්නේ නැහැ. ඒ වගේම තමයි ඔයා පළවෙනි පාර නම් බයිනරි කැම්පස් channel එක බලන්නේ. අපේ අනිත් වීඩියෝස් ටිකත් බලන්න. ඔයාට ඉගෙන ගන්න ගොඩක් දේවල් අපේ channel එකේ ඇති කියන විශ්වාසය මට තියෙනවා. ඒ වගේම තමයි ඔයා හිතනවා නම් අපේ channel එකෙන් වාදයක් ඉගෙන ගන්නවා කියලා අනිවාර්යෙන්ම ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරන්න. මොකද ඔයා වගේම ට්‍රේඩින් කරන වගේ යාළුවත් මේ වීඩියෝ එකෙන් දෙයක් ඉගෙන ගන්න. එනිසා ඒකත් මතක් කරනවා සහ ඒක ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඉතින් අද ඔයාලට අරගෙන අවිල්ලා තියෙන්නේ even not කියන ට්‍රේඩින් මෙතඩ් එකේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. අපි යන් අද අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක කරන්න. හරි. අද මගේ ටාගට් එක $9ක්. $9ක් ප්‍රොෆිට් කරන්න තමයි මම යන්නේ. ඉතින් මේ $9 ප්‍රොෆිට් කරන්න මම අද දානවා ට්‍රේඩ් 10ක්. මේ ට්‍රේඩ් 10 ඇතුළත ට්‍රේඩ් 4ක් තමයි මම වින් කරන්න බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු මේ අපි කතා කරන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකෙන් මේ ට්‍රේඩ් 10 ඇතුළත මේ ට්‍රේඩ් 4 වින් කරන්න අපිට පුළුවන් වෙයිද කියලා. හරි. අපි බලමු. අපි මුලින්ම මේ ට්‍රේඩ් එකේ සෙටප් එක හදාගෙන ඉමු. මේකෙදි අපි මාකට් එක විදිහට තෝරගන්නවා volatility 75 index එක. මේක අපි volatility 75 index එකේ විතරයි කරන්නේ. ට්‍රේඩින් මෙතඩ් එක විදිහට even not කියන ට්‍රේඩින් මෙතඩ් එක අපි සිලෙක්ට් කර ගන්නවා. ඩියුරේෂන් එක විදිහට 1 tick අපි දා ගන්නවා. ස්ටේක් එක ගොඩක් වැදගත් දෙයක්. හරියට බලලා ඒ ස්ටේක් එක දා ගන්න. මම මෙතනදී පාවිච්චි කරන්නේ අපේ මැනේජ්මන්ට් සිස්ටම් එක. මම අපේ මැනේජ්මන්ට් සිස්ටම් එකේ විදිහට $4.65 ස්ටේක් එක මම ඒ ස්ටේක් එක මෙතන දා ගන්නවා. හරි. මේකෙදි අපි පර්චේස් කරන්නේ ඩිජිට් ඔඩ් එකක්. අපි මේකෙදි even purchase කරන්නේ නැහැ. ඔඩ් එකක් විතරයි purchase කරන්නේ. මම මෙතන LDS කියන එකට ඇවිල්ලා බලනවා ඔඩ් numbers වල percentage එක කොහොමද කියලා. අපිට පේනවා ඔඩ් numbers වල percentage මේ වෙලාවේදී වැඩි. මොකද වැඩි මේක තියෙන්නේ 18. ඒ කියන්නේ ඒක තියෙන්නේ 3. 3 කියන්නේ ඔඩ් number එකක්. ඔත්තේ සංඛ්‍යාවක්. එහෙනම් ප්‍රශ්නයක් නැහැ. ඊළඟට 4 තියෙනවා. 4 කියන්නේ even number එකක්. ඉරට්ටේ සංඛ්‍යාවක්. එහෙනම් මේ වෙලාවේදී ආයෙත් even numbers වල percentage එක වැඩි. මම මේක බලන්න ඔයාලට පොඩි විදියක් කියන්නම්. මේකෙදි percentage එක වැඩිම candles දෙක odd numbers වල තියනවාද කියලා බලලා percentage වැඩිම candles දෙක odd numbers වල තියෙනවා නම් ඔයා මේ trading method එක කරන්න පටන් ගන්න. හරි. අපි හිතමු දැන් මේ වෙලාවේ නෑ. මේ වෙලාවේදී percentage වැඩිම candles දෙක odd numbers වල නෑ. වැඩිම එක තියෙන even වල ඔන්න දැන් ආය odd එකට ආවා. ඊළඟට 8 තියෙනවාද 114ක්. ඒකත් even number එකක්. එහෙනම් මේ වෙලාවේ කරන්න බෑ. කමක් නෑ. අපි මේ වෙලාවේ කරමු. ඔයා මේක කරද්දී අනිවාර්යයෙන්ම percentage එක වැඩිම candles දෙක odd numbers වල තියෙන වෙලාවකදී විතරක් කරන්න. අපි බලමු මේකේ කොහොමද trade එකකට enter වෙන්නේ කියලා. මේකෙදි ඔයා බලන්න ඕනේ මෙන්න මේ price එකේ තියෙන අවසාන ඉලක්කම් දෙක. දැන් මේකේ අවසාන ඉලක්කම් දෙක ගත්තොත් 3 තියෙනවා ආයේ 3 තියෙනවා. මෙන්න මේ ඉලක්කම් දෙකේ එකතුව ඒ කියන්නේ 3යි 3යි. හරි. එහෙම නැත්නම් මේ අවසානයේ තියෙන ඉලක්කම් දෙකේ එකතුව සමාන වෙන්න ඕනේ කීයටද? 9ට. අන්න එහෙම වුණොත් තමයි අපි මේකෙදි ඔඩ් එකක් පර්චේස් කරන්නේ. මම උදාහරණයක් කියන්නම්. මේ අවසාන ඉලක්කම් දෙක එකතුව 9ට සමාන වෙන්න ඕන. උදාහරණයක් විදියට 72 එනවා අවසානයට. එහෙනම් කීයද? 7යි 2යි 9යි. එහෙනම් ඒක ගන්න පුළුවන්. එහෙම නැත්නම් 81 එකත් ගන්න පුළුවන්. 18 එකත් ගන්න පුළුවන්. 4 5 4යි 5යි කීයද? ඒත් 9යි. ඊළඟට 5 4 ඊළඟට 6 3 ඊළඟට 3 6 ඔන්න ඔය වගේ මේ අවසන් ඉලක්කම් දෙකේ එකතුව 9 ආවොත් ඔයාට පුළුවන් ඩිජිට් ඔඩ් එකක් පර්චේස් කරන්න. දැන් මම කරන විදිය හොඳට බලන් ඉන්න. තේරුම් නැත්තම් මේක බලද්දි ඔයාට තේරෙයි. හරි. අපි බලන් ඉමු 3 6 9යි. ඔන්න 7 ආවේ ට්‍රේඩ් එක වින් කරන්න ඕනේ හරිනම්
කොහොමද ට්‍රේඩ් එක වින් කරා. ඔන්න පළවෙනි ට්‍රේඩ් එක අපි දැම්මා. ඒ ට්‍රේඩ් එක අපි වින් කරා. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක දානවා. හරි. තව මට ට්‍රේඩ් 9යි. ඒකෙන් 3ක් තමයි වින් කරන්න තියෙන්නේ. ට්‍රේඩ් 7ක් ලොස් වුණොත් විතරයි මම මගේ සෙෂන් එක ලොස් වෙන්නේ. හරි. 3.04න් තමයි දෙවෙනි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම දෙවෙනි ට්‍රේඩ් එකට එනවා. අය බලන් ඉමු. මෙතන මේ අවසාන ඉලක්කම් දෙකේ එකතුව 9 වෙන්න ඕනේ. 5යි 9යි ගන්න බෑ. 2යි 6යි 8යි ගන්න බෑ. 8යි 9යි ගන්න බෑ. 3යි 9යි ගන්න බෑ. 1යි 6යි 7යි ගන්න බෑ. 1යි 5යි 6යි ගන්න බෑ. 0යි 7යි 7යි ගන්න බෑ. 3යි 6යි 9යි. ඔන්න මම ට්‍රේඩර් එන්ට උනා. ඔන්න ඒ ට්‍රේඩ් එක අපි ලොස් වුණා. ප්‍රශ්නයක් නැහැ. ඔන්න ඒ ට්‍රේඩ් එක ලොස් කියන එක මම මෙතන දාගත්තා. ට්‍රේඩ් එකක් ලොස් වුණාට කලබල වෙන්න බය වෙන්න එපා. මොකද ඔයාට තව ට්‍රේඩ්ස් තියෙනවා දාන්න. හරි? ඊළඟ ට්‍රේඩ් එක 4.66න් තමයි මට ගන්න තියෙන්නේ. මම ඒක කොපි කරගන්නවා. මට තව ට්‍රේඩ් තියෙනවා 8ක්. මේ 8 ඇතුළත ට්‍රේඩ් 3ක් තමයි වින් කරන්න තියෙන්නේ. මම මෙතන මේක දා ගන්නවා. බලන්න මොන 7.7යි ගන්න බෑ. 8යි 6යි ගන්න බෑ. 2යි 6යි 8යි ගන්න බෑ. 2යි 2යි 4යි ගන්න බෑ. 2යි 4යි 6යි ගන්න බෑ. 6යි 6යි 12යි ගන්න බෑ. 7යි 7යි 14යි ගන්න බෑ. 0යි 9යි ගන්න පුළුවන්. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් මෙතෙන් ඇවිල්ලා රිසල්ට් එක විදිහට ට්‍රේඩ් එක වින් කරා කියන එක අපි දා ගන්නවා. දැන් ඔයාලට පේනවා අපි ට්‍රේඩ් 3ක් දැම්මා. 3න් 2ක් වින් කරලා තියෙනවා. තව මට ට්‍රේඩ් 7ක් තියෙනවා. 7 ඇතුළත 2ක් වින් කරොත් මගේ $9 ටාගට් එක අචීව් වෙනවා. 2.61න් තමයි අපි හතරවෙනි ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතෙන් ඇවිල්ලා 2.61කින් අපේ ඊළඟ ට්‍රේඩ් එක ගන්නවා. අපි බලන් ඉමු. 4.0යි 7.6යි ගන්න බෑ. 2.0යි 2යි ගන්න බෑ. 8යි 3යි 11යි ගන්න බෑ. 2යි 2යි 4යි ගන්න බෑ. 0යි 2යි 2යි ගන්න බෑ. 2යි 0යි ගන්න බෑ. 96 ගන්න බෑ. 3යි 8 ගන්න බෑ. 11යි 4යි 2යි 6යි ගන්න බෑ. 2යි 2යි 4යි ගන්න බෑ. 5යි 4යි 9යි. ඔන්න මම ට්‍රේඩර් එන්ට උනා. ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් රිසල්ට් එක විදිහට මම මෙතන ට්‍රේඩ් එක වින් කරා කියන එක දා ගන්නවා. හරි? ඔයාලට මේක අමාරු ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් නෙවෙයි. කල්පනාවෙන් කරන්න ඕනේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. හරි. දැන් ඔයාලට පේනවා ට්‍රේඩ් 4ක් දාලා තියෙනවා. ට්‍රේඩ් 3ක් වින් කරලා තියෙනවා. මට තව ට්‍රේඩ් 6ක් ඇතුළත එක ට්‍රේඩ් එකක් තමයි වින් කරන්න තියෙන්නේ. මේ වෙද්දි $8.40ක් එහෙම නැත්නම් රුපියල් 3200ක මුදලක් අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. 7.85න් තමයි ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. මම මෙතන ඇවිල්ලා 7.85න් ගන්නවා අපේ අන්තිම ට්‍රේඩ් එක. අන්තිම ට්‍රේඩ් එක කියලා හිතනවා. මොකද මට තව ට්‍රේඩ් තියෙනවා කීයක්ද? 6ක් තියෙනවා. ඒ 6 ඇතුළත එකක් වින් කරන්න තියෙනවා. මම මේකේ එකක් 6 ඇතුළත වින් කරපු ගමන් මගේ ටාගට් එක අචීව් වෙනවා. අපි බලමු මේකෙන් ඉවර කරන්න පුළුවන් වේද කියලා අපේ සෙෂන් එක. මෙතෙන් ආවා මම ඇවිල්ලා මගේ ස්ටේක් එක දාගත්තා. අපි බලන් ඉමු ට්‍රේඩ් එකක් ගන්න. 0.6යි ගන්න බෑ. 1යි 5යි 6යි ගන්න බෑ. 5යි 6යි 11යි ගන්න බෑ. 0.6යි 6යි ගන්න බෑ. 7යි 2යි 9යි. ඔන්න මම ට්‍රේඩර් එන්ට උනා. ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. එහෙනම් රිසල්ට් එක විදිහට මෙතන මම දා ගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඉතින් ඔයාලට පේනවා අපි ට්‍රේඩ් 5ක් දැම්මා. මේ 5 ඇතුළත අපිට ට්‍රේඩ් 4ක් වින් කරගන්න පුළුවන් වුණා. ඔයාලට පේනවා මගේ $9 ටාගට් එක ඇචීව් වෙලා තිනවා. 3500ක ප්‍රොෆිට් එකක් අරගෙන තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. අමාරු නෑ. කල්පනාවෙන් කරන්න ඕනේ. එකතු කරද්දි පටල ගන්න එපා. එකතු කරලා ට්‍රේඩ් එකට එන්ටර් වෙද්දි පරක්කු වෙන්න එපා. හරිම කල්පනාවෙන් තමන්ගේ ස්පීඩ් එක තියාගෙන ට්‍රේඩ් වලට එන්ටර් වෙන්න ඕනේ. හරි. මොකද කල්පනා කර කර හිටියොත් වැඩේ කරන්න අමාරුයි. හරියට කල්පනාවෙන් අර අපේ ස්පීඩ් එකත් එක්ක කරන්න ඕනේ. හැම වෙලේම මේ කවුන්ට් කරන්න. හරි 6යි 7යි ඒ දෙක කියද්දි හිතෙන් ඒ දෙක එකතුවත් ගණන් කරගන්න. හරි. එතකොට ඔයාට ලේසි. එතකොට ඔයාට මේක පැටලෙන්නේ නැහැ.
එහෙම නැත්නම් ගණන් කර කර හද කරන්න ගියොත් අමාරුයි. අර හිතෙන්ම ටක් ගාලා මේක කවුන්ට් කරගන්න. එතකොට ඔයාට මේ වැඩේ කරන්න ලේසි. ඒ වගේම තමයි LDS එකේ percentage වැඩිම කැලන්ස් එක odd numbers වල තියනවාද කියලා බලලා කරන්න. එතකොට ඔයාගේ accurate එක තවත් හොඳ වෙන්න පුළුවන්. හරි අපි ගොඩක් වෙලාවට LDS එක බලන්නේ නැහැ. එහෙම නැත්නම් LDS එක වැළුවොත් බලන්නේ පළවෙනි ට්‍රේඩ් එක විතරයි. ටික් ට්‍රේඩින් කරන ඔයා හොඳටම මතක තියාගන්න ඕන දෙයක් තමයි ටික් ට්‍රේඩින් වල හැම ට්‍රේඩ් එකක්ම අලුත් ට්‍රේඩ් එකක්. ඒ කියන්නේ අපි ටික් ට්‍රේඩින් කරද්දී ගොඩක් වෙලාවට මොකද කරන්නේ? අපි ගොඩක් වෙලාවට එක ට්‍රේඩ් එකක් දානවා හරියටම බලලා. දෙවෙනි ට්‍රේඩ් එකක් සමහරට හරියටම බලලා දානවා. හැබැයි තුන්වෙනි එක, හතරවෙනි එක, පස්වෙනි එක දාද්දී අර බලන්න ඕනේ දේවල් හරියටම බලන්නේ නැහැ. LDS එක බලන්න ඕන එක අන්තිම ට්‍රේඩ් එකේ ඇති LDS එක වෙන කොහෙවත්. ඇයි ඒක බලන්නේ නැහැ. එහෙම නැතුව මේ බලන්න ඕන දේවල් ටික හරියටම බලලා ට්‍රේඩ් වලට එන්ටර් වෙන විශේෂයෙන් ටික් ට්‍රේඩින් කරද්දී. ගොඩක් අය කියනවා ටික් ට්‍රේඩින් එක ට්‍රේඩ් එකක් දාලා ඊළඟ ට්‍රේඩ් එක දාන්න මෙච්චර වෙලාවක් ඉන්න කියලා. ඇයි එච්චර වෙලාවක් ඉන්න කියන්නේ? ට්‍රේස් වෙන හින්දාද? නෑ, ට්‍රේස් වෙන හින්දා නෙවෙයි. කට්ටිය හිතන්නේ ට්‍රේස් වෙන නිසා කියලා. කට්ටිය කියන්නේ වා එක දිගට ට්‍රේඩ් දාන්න එපා. ඒතකොට ට්‍රේස් වෙන්න පුළුවන්. ඒ හින්දා එක ට්‍රේඩ් එකක් දාලා විනාඩියක් ඉන්න. එක ට්‍රේඩ් එකක් දාලා ටිකක් වෙලා ඉන්න. එහෙම එකක් නෑ. ටිකක් වෙලා ඉන්න කියන්නේ අර මුකුත් නොකර ඔරලෝසුවක් දිහා වෙලාව දිහා බලන් ඉන්න කියන හින්දා නෙවෙයි. ටිකක් වෙලා ඉන්න කියන්නේ ඇයි? අර මාකට් එකේ කන්ඩිෂන් ටික ආපහු හරියට එනවද කියලා බලන්න. එහෙම නැත්තම් වෙන්නේ එක දිගට දාගෙන යනවනේ. එහෙම නැතුව අර LDS එක හරියට ආපහු වෙනවද? එහෙම නැත්තම් ටික් ට්‍රේඩින් වල අපි රයිස් ඇන්ඩ් ෆෝල් ගත්තොත් එහෙම ට්‍රෙන්ඩ් එක මොනවා හරි බලන්න ඕනේ. ඒ ට්‍රෙන්ඩ් එක හරියට එනවද? ඔය අනිත් කන්ඩිෂන් ටික හරියට එනවද කියලා බලන්න තමයි ටික වෙලාවක් ඉන්න කියන්නේ ඊළඟ ට්‍රේඩ් එක දාලා. නැතුව ට්‍රේස් වෙන හින්දා නෙවෙයි. ඒතර ගොඩක් අය කරන්නේ මොකද්ද? ගොඩක් අය කරන්නේ විනාඩියක් ඉන්න කිව්වනේ. ඒ නිසා එයා මොකද කරන්නේ? අර ක්ලොක් එකක් හරි එහෙම නැත්නම් ඔරලෝසුව හරි දිහා බලාගෙන එක ට්‍රේඩ් එකක් දාලා විනාඩියක් යනකම් බලාගෙන ඉන්නවා ඊළඟ ට්‍රේඩ් එක දාන්න. මාකට් එක දිහා බලන්නේ නැහැ. ට්‍රේඩ් එකක් දාලා ඊළඟ ට්‍රේඩ් එක දාන්න නිශ්චිත කාලයක් නැහැ. වාගේ කන්ඩිෂන් ටික හරියට තියෙනවා නම් එක ට්‍රේඩ් එකක් දාලා ඊළඟ තප්පර 30 දී ට්‍රේඩ් එක දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. දැන් මම මෙතන දැම්මේ ගොඩක් වෙලා බලන් හිටියද? නෑ. මගේ කන්ඩිෂන් එක ආව මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙතන LDS එක බලන් ඉන්නේ ගියොත් එහෙම ගොඩක් වෙලා යනවා. ඒ නිසා තමයි මම LDS එක බලන්නේ නැතුව නිකන් කරේ. මොකද අපි මේ ප්‍රැක්ටිස් account එක කරන නිසා. ඊළඟට ඒ ට්‍රේඩ් එක දාලා කන්ඩිෂන් ටික හරියට නැත්තම් විනාඩියෙන් දාන්නත් බෑ. සමහරට විනාඩි 5ක් යන්නත් පුළුවන් ආපහු අර කන්ඩිෂන් ටික හරියට මීට් වෙන්න. ඒ නිසා අර ට්‍රේඩ් එකක් දාලා ඊළඟ ට්‍රේඩ් එක දාන්න නිශ්චිත වෙලාවක් නැහැ. ඔයගේ කන්ඩිෂන් ටික හරියට තියෙනවා නම් ඊළඟ ට්‍රේඩ් එක දාන්න. හරි. අර ලිමිට් එක තියාගන්න ඕනේ. ඒ ලිමිට් එක ට්‍රේඩ් කරන්න කියන එක ඇත්ත. මොකද දැන් මෙතනදී මම ගත්තොත් දැන් ට්‍රේඩ් 4ක් නෙවින් කරන්න තිබ්බේ. ඒ 10න් 4ක් නෙවින් කරන්න තිබ්බේ. එතකොට මම මේ ට්‍රේඩ් 5ක් ඇතුළත මගේ 4 වින් කරලා ඉවරයි. එකයි ලොස් වුනේ. හරි. ඒ කියන්නේ දැන් හොඳයිනේ මාකට් එක. අපි එහෙම හිතමු මාකට් එක හොඳයි. එහෙමයි කියලා මම ඉතුරු ටික කරන්න යන්නේ. ඇයි? අපි ට්‍රේඩ් එකක් පටන් ගද්දිම අපි ට්‍රේඩින් සෙෂන් එකක් පටන් ගද්දි අපි දන්නවනේ මම මෙච්චරයි හොයන්නේ. මෙච්චරක් ලොස් වුණොත් නවත්තනවා. ඒ දේවල් ටික මීට් වුණාට පස්සේ කොච්චර හොඳ වුණත් කොච්චර නරක වුණත් මොනවා වුණත් එතනින් එහාට අය මම කරන්න යන්නේ නැහැ. එතනින් නවත්තලා දාන්න. හරි. ඔයාලත් ඒ වගේ කරන්න. කොච්චර මේ වුණත් එතනින් එහාට ඊළඟ ස්ටෙප් එක තියන්න යන්න එපා. මොකද ඒක සමහරට භයානක වෙන්න පුළුවන්. උදාහරණයක් මම ඊළඟ ට්‍රේඩ් එක දාලා ලොස් වුණොත් මට හිතෙයි අපරාධේ මම මේ ට්‍රේඩ් එක දැම්මේ. ඒ හින්දා ආපහු මේ ගන්න හොයලා නවත්තන්න ඕනේ කියලා. ඒක දාදිත් ඊළඟ එකත් ලොස් වෙයි. අන්න කලබල වෙනවා. වැරදි දේවල් කරන්න පෙළඹෙනවා. ඉතින් එහෙම වෙන්න අවශ්‍ය නැහැනේ. ඉදා දවසේ ටාගට් එක අචීව් කරා එතනින් නැවැත්තුවා. හරිම සරලයි. ඒ නිසා ඒ විදිහට කරගෙන යන්න මම හිතනවා මේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එක වාට තේරෙන්නේ නැති කියලා. වාට තියෙන්නේ මේ අවසාන ඉලක්කම් දෙකේ එකතුව අංක 9 ආවොත් ඩිජිට් ඔඩ් එකක් පර්චේස් කරන්න. මොන හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. අපේ Telegram chat group එකේ link එක මම description එකේ දාලා තියෙනවා. ඒකට join වෙන්න කියලාත් ඔයාලගෙන් ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම තමයි අපේ Facebook group එකේ link එක තියෙනවා. ඒවටත් join වෙන්න. මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. ඔයාගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක share කරලා
අනිවාර්යෙන්ම අපිව subscribe කරලා යන්න. එහෙනම් අදට වීඩියෝ එක අපි නවත්තමු. ආපහු අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බෙමු. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck කියලා wish කරනවා. All the best.